Hi guys, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රොටි හදන විදිය. ඉස්සෙල්ලාම අපිට පොල් ඕනි වෙනවා. පොල් ගාවගත්ත පොල්. ඊට පස්සේ අපිට ඕනි වෙනවා මේ වගේ භාජනයක්. ඉස්සෙල්ලාම අපි මේ ලුණු වතුර ටික අදා ගන්න ඕනි මේ පොල් ටිකට. කලවම් කරගන්නවා. මේ තින්නනේ. සීතලයි නේද මේක? ඊට පස්සේ අපි මේ භාජනය අරගෙන මේ පොල් ටික දාගන්න ඕනි. ඊට පස්සේ අපි පාන් පිටි දාගන්න ඕනි. ඔයාලට ඇති ප්‍රමාණයට පාන් පිටි දාගන්න. අද මාත් එක්ක ඉන්න මට හැමදාම නංග කරනවා. මට කඩදර කරන නංගි. මේ ඉන්නේ මගේ දන් කරන නංගි. හැම තිස්සම මොකක් හරි දඬු වැඩක් කරනවා. කොලෙන්නේ නෝට මං කිව්වා දන් වැඩ කරනවා කියලා. Don't touch. You don't touch. Don't touch. Pas අපි ඒක හොඳින් කලවම් කරගන්න ඕනි. ඊට පස්සේ අපි මේකේ ඩෝ එක හදන්න වතුර දාගන්න ඕනි. මේ ඉන්න මගේ හැම තිස්සෙම දැන් කරන කෙනා. මට හැම තිස්සෙම මොකක් හරි පදයක් දෙනවා. ඊට පස්සේ අපි මේක හොඳින් කලවම් කරගන්න ඕනි. වතුර දාලා. හදාගත්ත ඩෝ එකෙන් දැන් අපි මේක රෝල් කරලා හොඳ රොටියක් හදාගන්න යන්නේ. ඊට පස්සේ අපි හදාගත්ත රොටිය පුච්ච ගන්න ඕනි. හදාගත්ත රොටිය අපි කනවා. රහයි.